අපි හැමෝම කතා කරනවා අතහැරීමක් ගැන. ගොඩක් අය හිතනවා මේ කියන්නේ මොකද්ද මේ කෙවල් අතරින්න, පවුලේ දරුවන් මල්ලන් අතහැරලා දමන්න, බිරිඳ අතහරින්න, නැත්නම් සල්ලි ටික විසි කරලා දමන්න. නව බුදුදහමේ ගැඹුරු තැන්වලදී මේ අතහැරීම කියන්නේ හුදෙක්ම මේ භෞතික ක්‍රියාවලියක් ගැන නෙවෙයි. ඒක මානසික ක්‍රියාවලියක්, මානසික විප්ලවයක් ඇත්තටම. භාගතුන් වහන්සේ මජ්ක්‍ධිම නිකායේ චූල තණ්හා සංකේය සූත්‍රයේ දේශනා කරනවා මුළු බුදුදහමම එක වාක්‍යයකට කැටි කරන්න පුළුවන් පාඩයක්. සබ්බේ ධම්මා නාලං අබිනිවේසාය. සියලු ධර්මයෝ දැඩිවල්ලා ගැනීමට හෝ මාගේ කර ගැනීමට නුසුදුසුය. ධර්මයට අනුවගත් කල අපේ සිතේ යම්කිසි මැලියම් වර්ගයක් තියෙනවා යම් දෙයකට එල්බ ගැනීම සඳහා. අපි ඒකට කියනවා තණ්හාව කියලා. තණ්හාව දියුණු වුණාම තමයි උපාදාන කියන මට්ටමට දක්වා යන්නේ. සරල උදාහරණයක් ගත්තොත් එහෙම හොරෙක් කේක් ගෙඩියක් දැකලා ඒකට ආස වෙනවා. ඒකට කියනවා තණ්හාව කියලා. ඒ කේක් එක අරගෙන කන අවස්ථාවේදී තමයි කට යොබා ගන්නවා කියලා හිතන්නේ. ඒකට කියනවා උපාදානය කියලා. අප සිත තුළ උපාදාන හතරක් ක්‍රියාත්මක වෙනවා. කාම උපාදානය, ditthi උපාදාන, සීලබ්බත උපාදාන සහ අත්වාද උපාදාන. එතකොට කාම උපාදාන කියලා කියන්නේ රූප, ශබ්ද ආදියට තියෙන බැඳීම. සීලබ්බත උපාදාන කියලා කියන්නේ නිවැරදි මාර්ගයෙන් තොරව බාහිර වෘතයන් සමාදම් වෙන බොහෝ පිරිස ඔබ දැක ඇති. ඒවට කියනවා සීලබ්බත උපාදාන කියලා. ditthi උපාදාන කියලා කියන්නේ දැන් තමන්ගේ මතයක්, දේශපාලන මතයක් විය හැකි, යම්කිසි දෘෂ්ටියක් විය හැකි. ඒවා මත එළඹ සිටීම ditthi උපාදාන. අත්වාද උපාදාන කියලා කියන්නේ මම කියලා කෙනෙක් ඉන්නවා. මේ මගේ ඇඟ, මේ මගේ හිත කියලා යම්කිසි ආත්ම දෘෂ්ටියක් තදින් අල්ලාගෙන සිටින පුද්ගලයා. මේ හතරෙන් ඇත්තටම භයානකම එක තමයි ඔය අවසානයේ කියපු අත්වාද උපාදාන කියන එක. අපි දරුවෙක් අතහැරියත්, දේපල අතහැරියත්, සල්ලි අතහැරියත් මේ මම කියන පුද්ගලයා අතරින්න ඉතාම අකමැති. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා පුදුමාකාර කතාවක්. මොකද උන්වහන්සේ දේශනා කරන්නේ මේ පංච උපාදානස්කන්ධයම මහා බරක්. මේ බර උස්සලාගෙන යනවා නම් ඒ පුද්ගලයා විසිනි. අපි හිතාගෙන ඉන්නේ අපි ජීවත් වෙනවා කියලා ඇත්තටම පින්වතුනි. නමුත් නැත. අපි ඇත්තටම කරන්නේ මොකද්ද? මහා බරක් කර තියාගෙන ගමන් කරන එක. අපි හිතනවා රූපය පරිහරණය කරනවා කියලා. රූපය මගේය කියලා. ඇත්තටම රූපය මගේ කියලා බරක් කර තියාගෙන ගමන් කිරීම තමයි කරන්නේ. වේදනාව ඇත්තටම විඳිනවා නෙවෙයි අපි. වේදනාව මගේ කරගෙන බදාගෙන සිටීම තමයි සිදු කරන්නේ. ඒතර අතහැරීම කියන්නේ මේ බාහිර දේවල් විසි කරලා දාන එක නෙවෙයි. හිත ඇතුලේ මේ ස්කන්ධ පහට තියෙන චන්දරාගයක් වේ නම් ඒ චන්දරාගයෙන් අයින් වෙන එක. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා ඒ බර බිම තැබීමම තමයි සැපේ කියලා. දැන් අපිට බලන්න පුළුවන් ඕන අපි කොහොමද මේක ප්‍රායෝගිකව කරන්නේ කියලා. අපි ගොඩක් වෙලාවට දුක් වෙනවා එක්කෝ අතීතය අල්ලගෙන නැත්නම් අනාගතය අල්ලගෙන. බද්දේකරත සූත්‍රයේ භාග්‍යවතුන් වහන්සේ කියන්නේ මොකද්ද? අතීතං නං වාගමෙය්‍ය නප්පටි කංකේ අනාගතං. අතීතය පස්සේ යන්න එපා, අනාගතය පතන්න එපා. ප්‍රායෝගික අභ්‍යාසයක් යමෙක් ඉල්ලනවා නම් මට කියන්න පුළුවන් දැන් ඔබේ හිතට වේදනාවක් දැනෙන හැම වෙලාවකම හිතන්න ඔබේ අතේ තියන් ඉන්නවා කියලා ගිනි පුපුරක්, ගිනි අඟුරක්. ඒක අල්ලගෙන ඉන්න තාක්කල් පිච්චෙන්නේ කවුද? ඔබමයි. ඉතින් සිහියෙන් දකින්න ඕන මම මේ අල්ලගෙන ඉන්නේ පරණ මතකයක්. පරණ මතකයක් විතරයි. ඒක තමයි ඇත්ත. ඒක නාම ධර්මයක්. ඒක නාම ධර්මයක් විතරයි. ඒක මගේ නෙවෙයි, මම නොවේ කියලා මෙනෙහි කරන තරමට තමයි ඒක හිතින් කියන්නේ ඒකට ඇල්ලීමක් නැති වෙලා යනවා. අනිත් ඔබ තේරුම් ගන්න ඕන අතහැරීම කියන්නේ දුකක් නෙවෙයි. අතහැරීම කියන්නේ නිදහසක්. ඔබ යමක් තදින් අල්ලගෙන ඉන්න තාක්කල් ඔබට ඒ දේ බරක්, ඔබ ඒ දේට යටත් වෙලා ඉන්නේ. ඔබ යමක් අතහරිනවා නම් ඔබ එතන ස්වාමියෙක් බවට පත් වෙනවා. අවසාන වශයෙන් මේ පාලි පාඨය මතක තබා ගන්න උත්සාහ කරන්න. යද නිච්ඡං තං නාලං අබිනන්දිතං. ඒ අර්ථය වන්නේ යමක් අනිත්‍ය නම් ඒ සතුටින් පිළිගැනීමට නුසුදුසුය. අනිත්‍ය දේ අනිත්‍ය විදියටම දකින්න කෙනාට තමයි අතහැරීම කියන එක දේ අමුතුවෙන් කරන්න අවශ්‍ය ක්‍රියාවලියක් නොවේ. ඒක නිකන් අවබෝධයෙන්ම සිදුවන ක්‍රියාවලියක් බවට පත් වෙන්නේ. දැන් මේක අසාව ඔබ තේරුම් ගත්තා නම් ඔබේ ජීවිතයේත් බර බිමින් තබන්න මේක තමයි හොඳම කාලය. ඒ කිරීමට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. වෙන සියලු දෙනාටම තෙරුවන් සරණයි.